කතරගම මහා පින්බිමේ පුරාණ කිරි විහාරේ බුදු මැදුරේ දෙතිස් ව්‍යංජන රස මුසු පූජාවයි මේ සම්බුදු සමිඳුට බැතින් පිදෙන්නේ. සාධු සාධු සම්බුදු ගුණ සුවඳේ පින් රැස් කරගන්නට මොහොත ඉනේ. පුරාණ කිරි විහාරේ බුදුරුව පාහමුල බැතියෙන් එක් වෙමු මේ පින්කමේ. දෙතිස් ව්‍යංජන සම්බුදු පූජාව කිරිවෙහෙර විහාරාධිපති පංච මහා විහාරාධිපති කොටුවකර ධම්මික නායක හාමුදුරුවන් වහන්සේගේ අවවාද අනුශාසනා, ඒ වගේ ඉස්කෝලේ හාමුදුරුවෝ, හාමුදුරුවෝ, සියලු මහා සංඝරත්නයේ අවවාද අනුශාසනා පරිදි අගුණාරාම හඳ සියලු මහා සංඝරත්නයේ අවවාද අනුශාසනා පරිදි, ඒ වගේම කතරගම මහා දේවාලය, දෙව්නුවර මහා විශ්ව දේවාලයේ දොර බස්නායක නිලමේ මధుශංක මහත්මයාගේ සංකල්පයකට මත එතුමාණන්ගේ හිතේ ඇති වෙන කාරණාව මහා සංඝරත්නයේ ආශිර්වාදය මැද්දේ ආරම්භ කරන්නට යෙදුණ අන් අයට පින් සිද්ධ වෙන්න, අන් අයට මේ අවස්ථාව ලබා ගන්නට, අන් අයට මේ අවස්ථාව ලබාගෙන සසර ගමන කෙටි කර ගන්නට අවශ්‍ය කරන කුසල් දහම් සිද්ධ කර ගන්නට ඉඩ ප්‍රස්තාව ලබා දීමට හැටියට, ඒ වගේම මේ සඳහා ශක්තියක් වන කතරගම මහා දේවාලයේ කාර්ය මණ්ඩලය, ඒ වගේම ඉන්න, ඒ වගේම නිලතුමා පෞද්ගලික ලේකම්තුමා, ඒ වගේම රජනී මහත්මයා, ඇකවුන්ටන්ට් මහත්මයා, ඒ වගේම මීඩියා අංශ, ශ්‍රී ලංකා පොලිසිය, විවිධ හමුදා, සිවිල් ආරක්ෂක බලකාය, සියලු කාර්ය මණ්ඩලය, ඒ වගේ සේවක සේවිකාවන්, පොලිස් ඒ වගේම මේ සඳහා නන් අයුරින් උදව් උපකාර කරන සෑම දෙනාටම සද්ද හේතු පූජා පවත්වන අයට, ඒ වගේම මෙම සම්බුද්ධ පූජා සඳහා ඊයේ දිනත් අද දිනත් ශ්‍රද්ධාවෙන් ඒ වගේම ප්‍රකෘති කොටගෙන මල් ලබා දෙන කිරිවෙහෙර පාරේ මල් කඩේ ලතා මහත්මියගේ පුත්‍රයාණන් 2026 හතරවෙනි මාසයේ 16 වන දින යුග ජීවිතයට පත් වූ අතර ඊයේ දින සංවාසන පවත්වන දින එම දෙපළට තුරුලන්ගේ ආශිර්වාදය ප්‍රාර්ථනා කිරීමත්, ව්‍යාපාර කටයුතු දියුණුවට පත් වේවා කියලා ප්‍රාර්ථනා කිරීමත්, තියෙනා සියලු නිදුක් කරදර බාධක අපුල් ප්‍රධාන කාර්යයන් දුර වෙලා සියලු බලාපොරොත්තු අරමුණු සාර්ථක වේවා කියලා ප්‍රාර්ථනා කරගෙන, ඒ වගේම නාගහ වීදියේ විසමාතිය ඇතුළු පොලිස් සියලු දෙනාටමත්, ඒ වගේම රට හැම දෙනාටමත් ලෝකයේ නැවත යුද ගැන දැන් ලැබෙමින් පවතිනවා. ඒක නිසා සෑම සිතකම මෛත්‍රී සිතුවිලි පහළ වේවා. සෑම සිතකම යහපත් සිතුවිලි පහළ වේවා. වෛරය, ක්‍රෝධය, ඊර්ෂ්‍යාව දුරු වේවා. පින් සිතුවිලි පහළ වීම තුළ ලෝකයට ඇති වෙලා තියෙන සියලු ව්‍යසනයන් වලින් ආරක්ෂා කෙරෙත්වා. නැවත අපේ රටට ඇති වෙලා තියෙන ඒ ජල ගැලීම්, ඒ වගේ සුරංග විපත්, ඒ වගේ වැසි වර්ෂාවෙන් එන සුළු විපත් වලින් ආරක්ෂා වෙලා ලැබුවා මුළුසාත්ම භාවයේ සැප සුව සතුට සන්තෝෂය ඇති වේවා. සියලු බලාපොරොත්තු සඵල වේවා. බුදුන් දැක නිවන් දකින්නටම ලැබේවා.